අදත් අරගෙන ආව දවස් කිහිපයක රසට හදාගත්ත රසම රස කෑම වේල් කිහිපයක්. ඉතින් මම මේ වගේ වීඩියෝස් වලත් එක්ක බෙදා ගන්න තියෙන එකම හේතුව තමයි අපි හැමෝම රසට කෑම හදන්න දැනගත්තත් අපි ගොඩ වෙලාවට කෑම ගලපලා හදන්න ටිකක් අමාරුයි. ඉතින් ඒකට පුංචි උදව්වක් වෙන්න තමයි මම මේ විදිහේ වීඩියෝස් වලත් එක්ක බෙදා ගන්න. එහෙනම් වැඩි කතා නැතුව බලමු මොනවද මම මේ සතිය හදාගත්තේ කියලා. ඉතින් මුලින්ම මේ චිකන් කරි එක හැදෙන ගමන් තමයි තියෙන්නේ. ඉතින් චිකන් කරි එකක් රසට හදාගන්න විදි කිහිපයක්ම මම මගේ channel එකේ බෙදාගෙන තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් description එකට ගිහිල්ලා ඒ links වලට ගිහිල්ලා මම මේ පෙන්නන කෑම වල recipe ඔක්කොම බලා ගන්න. ඉතින් අද මම හදාගත්තා රසට සුවඳට කහබත් එකක්. කහබත් හදන එකේ recipe එකත් මම description එකේ දාන්නම්. ඔයාලට පුළුවන් එතනින් බලා ගන්න. ඔන්න ඉතින් මුලින්ම තියෙනවා කජු ග්‍රීන් පීස් එකට දාලා හදාගත්ත රසම රස කජු මාළුවක්. ඉතින් මේකට මිරිස් පොඩ්ඩක්වත් නොදා කිරට තමයි හදාගත්තේ. ඉතින් චිකන් එක කළුවට සැරට හදාගත්ත නිසා මට හිතුණා කජු එක මේ විදිහට කිරට හදාගන්න. ඔන්න ඉතින් කහබත් උයලා චිකන් හදලා කජු මාළුවක් හදලා තියෙනවා නම් ගැලපෙන්නම තියෙන්න ඕන දෙයක් තමයි මෝජු කියන්නේ. ඉතින් අද මේ මෝජුව ටිකක් විශේෂ විදියට හදලා තියෙන්නේ ඉස්සු දාලා. ඉතින් මේකේ රෙසිපි එකක් තියෙනවා මගේ channel එකේ ඔයාලට බලා ගන්න පුළුවන්. මේ තවත් දවසක තවත් රස මෙනු එකක්. ඉතින් මේකේ තියෙනවා සුදු බත් උයලා ඒත් එක්කම රසට මඤ්ඤොක් කකොළ මැල්ලුමක් හදාගත්තා. ඉතින් මම මඤ්ඤොක් කකොළ මැල්ලුමක් ගොඩක් වෙලාවට සතියට දෙපාරක් විතර හැදෙන වෙලාවල් තියෙනවා. මොකද මම ඒ තරම් ආසයි මඤ්ඤොක් කකොළ මැල්ලුමට. අනිත් කොළ මැල්ලුනුත් හැදෙනවා. ඒ වුණාට මේක විශේෂයි. විශේෂත්වයට හේතුව එකක් ගුණයි අනිත් එක ගොඩක් රසයි. ඉතින් ඒත් එක්කම ටෙම්පරාදු කරපු පරිප්පුවක් තියෙනවා. සහ මම මේ වීඩියෝ එක නම් ඔයාලත් එක්ක එකතු කරගත්තා මේ ළඟදී දැල්ලෝ හදන රෙසිපි එක. ඉතින් දැල්ලෝ එකක් හරිම සැරට රසට හදාගන්නේ කොහොමද කියලා මම කියලා දුන්නා. ඉතින් ඒක හොදි තියෙන තමයි මම එදා හදාගත්තේ. මේ තවත් දවසක රසට හදාගත්ත අඹ මාළුවක් තියෙනවා. ඉතින් අඹ ඈඹරැල්ල වගේ දේවල් කන්න මම ගොඩක් ආසයි. ඉතින් එදත් තියෙනවා සුදුපත් හදලා මම හදාගත්ත රසම රස අඹ මාළුව තමයි මේ. අඹ උයලා මට හිතුණා රසට දෙහි දාලා සම්බෝලයක් හදාගත්තොත් ඒකට ගැලපෙයි කියලා. ඉතින් මේ තියෙන්නේ එහෙම හදාගත්ත සම්බෝලේ. ඉතින් හස්බන්ඩ්ට මොන කෑම එක කොයි විදිහට හැදුවත් එයාට හැමදාම බිත්තරයක් ඕන. එක්ක බිත්තර තම්බලා ඕන, එක්ක බිත්තර බෙදලා ඕන. ඉතින් අදත් සුපුරුදු පරිදි ඒක තියෙනවා. ඒත් එක්කම මාළු බෙදගත්තා. ඔන්න ඔය විදිහට තමයි ඉතින් එදා දවසේ රසම රස කෑම වේලේ තියෙන මාළු ටික ලෑස්ති වුණේ. ඔන්න ඊළඟ දවසේ තියෙනවා පොල් රොටි. ඉතින් මමයි මගේ තාත්තා මගේ බබා අපි හැමෝම කන්නාස දෙයක් තමයි මේ පොල් රොටි කියන්නේ. ඉතින් පොල් රොටි පුංචියට තමයි හදාගත්තේ දා. ඒත් එක්කම රසට සැමන් හොද්දක් හදාගත්තා. ඒත් එක්කම ලුණු මිරිස්. ඉතින් ওই ටික තමයි එදා දවසේ හදාගත්තේ. ඉතින් කෑල්ලක් කාලා බලමුද රස කොහොමද කියලා. එහෙනම් බලමු ඊළඟ දවසේ කෑම පිගානේ මොනවද තියෙන්නේ කියලා. සුදුපත් තියෙනවා සුපුරුදු පරිදි. බෝන්චි එකක් ටෙම්පරාදු කරගත්තා මෙන්න මේ විදිහට. ඊළඟට තියෙනවා චිකන් එකක් හදාගෙන. ඒත් එක්කම කලින් දවසේ ඔයාගත්ත අඹ ඉතුරු වෙලා තිබ්බා. ඒ අඹ කෑල්ලකුත් දාගත්තා. ඉතින් අඹ ඉව්වහම දවස් දෙක තුනක්ම අපිට තියන් කන්න පුළුවන් නේ, නරක වෙන්නේ නැහැනේ. ඉතින් අඹත් දාගත්තා. ඔන්න අද තියෙනවා ඉදියාප්ප. හැබැයි හැමදේම මගේ අතින් හැදෙනවා කියලා කිව්වට මේ ඉදියාප්ප නම් මම නෙමෙයි හැදුවේ. මෙහි තියෙනවා කඩේ ගන්න. ඉතින් අපිට ගෙනල්ලා මයික්‍රෝවේව් එකට දාලා හරි එහෙම නැත්නම් ස්ටීම් කරලා හරි ගන්න පුළුවන්. විනාඩියක වගේ කාලයක් තමයි යන්නේ රත් කරගන්න. ඉතින් ඒ වගේ ඉදියාප්ප ගොඩක් ලොකු නිසා දෙකක් තුනක් කෑවත් ඇති. ඒත් එක්කම ඒකට තියෙනවා රසට හදාගත්ත චිකන් කරි එකක්. ඉදියාප්ප හැදුවොත් ඉතින් පරිප්පු කියන්නේ නැතුවම බැරි දෙයක් නේ. ඉතින් පරිප්පු එක ටිකක් හොදි වැඩිපුර තියෙන තමයි මේක හදාගත්තේ.
ඉතින් පරිප්පු තියෙනවා නම් අනිවාර්යයෙන්ම සම්බෝලයක් නැතුවම බෑ. ඉතින් සම්බෝල වලට දෙහි දාලා තමයි මේ හදාගත්තේ. ඒත් එක්කම බිත්තරේකුත් තම්බලා තියාගත්තා. ඉතින් ওই විදිහට තමයි ඉදියාප්ප හැදුණු දවසේ ඒකට ගැලපෙන්න මං දේවල් ටික හදාගත්තේ. තව දවසක රසට හැදුණු නූඩල්ස් එකක් තමයි මේ තියෙන්නේ. එළවලු ටිකක් දාලා සිම්පල් විදිහට තමයි මේකත් හදාගත්තේ. වැඩි වැඩ නැහැ එදා. ඉතින් නූඩල්ස් එක මම ගොඩක් කන්න ආස දෙයක් තමයි බිත්තර හොදි කියලා කියන්නේ. ඉතින් බිත්තර හොද්දකුත් හැදුවා. සම්බෝල නම් එදා දවල් හදපු එකක් මං හිතන්නේ තිබ්බේ. ඉතින් රැයට ගොඩක් වෙලා ගන්න නැතුව මේ දෙක තමයි හදාගත්තේ. ඔන්න අන්තිමට බෙදා ගන්න කෑම එක බලමු මොනවද තියෙන්නේ කියලා. සුදුපත් තියෙනවා. ඒත් එක්කම කැකිරි ඇඹුලක් හදාගත්තා. මේකට ටිකක් ගොරක දාලා එහෙම තමයි හදාගත්තේ. හරිම රසයි මේක. අන්තිමට අබ ඇට පුපුරලා එකත් එක්ක කලවම් කරලා තමයි මේකට දාලා තියෙන්නේ. එහෙම හැදුවම ගොඩක් රසයි. ඒත් එක්කම කරවල බැදුමක්. මේකත් ගොඩක් රසයි. තක්කාලි ලුණු දාලා හදලා තියෙන්නේ. සතිය දවස් 5ම ගෙදරින් කෑවම ඉඳලා හිටලා එළියට ගියාම වීකෙන්ඩ් එකට අනිවාර්යෙන් එළියෙන් දෙයක් කනවා. ඉතින් මේ එහෙම ගත්ත කොත්තු එකක්, චිකන් කොත්තු එකක් හරිම රසයි චිලි පේස්ට් එකත් එක්ක. එහෙනම් ඉතින් තවත් දවසක මේ විදිහේ රස කෑම ටිකක් අරගෙන මම එන්නම්. ඔයාලා හැමෝටම සුබ දවසක්.